හොඳින් ඉන්නව නේද? අද මම ඔයගලන්ට චූටි වීඩියෝ එකක් ගෙන්න යන්නේ මම මේ කරපු DIY ක්‍රියේෂන් එකක් ගැන කියන්න. ඉතින් මේ ක්‍රිස්මස් සීසන් එකේදී ඔයගලන් දැක්කනේ අපි කොහොමද අපේ ගෙදර ක්‍රිස්මස් ට්‍රී එක හැදුවේ කියලා. ඉතින් මං හිතුවා වෙනස් විදි වීඩියෝ එකක් කරන්න ඕන නිසා ඒකත් ඔයගලන්ට පෙන්නන්න කොහොමද අපි ගෙදර කොහොමද අපි ගෙදර ඩෙකොරේට් කරේ කියලා. ඉතින් ඒත් එක්කම මම ඊට පස්සේ දවසක තව DIY ක්‍රියේෂන් එකක් තව YouTube වීඩියෝ එකකින් දැකලා හැදුවා. මෙන්න මේ රීත් එක. අපි සාමාන්‍යයෙන් දකින්නේ රවුන්ඩ් රීත් එකක් නේ දොරක ඉස්සරහා ගහන්න හරි නැත්නම් අපිට ඕනම තැනක තියන්න පුළුවන් විදිහට සාමාන්‍ය මේ වගේ රවුම විතරයි අපි දකින්නේ. ඉතින් මං හිතුවා මේ පාර වෙනසකටත් එක්ක මම මේ දැකපු වීඩියෝ එකේ දැකපු DIY එක මගේ විදිහට හදන්න ඕනේ කියලා. ඉතින් DIY එකක් කියලා කියන්නේ do it yourself. ඒ කියන්නේ අපි අපේ ක්‍රියේෂන් එකක් විදියට යම්කිසි දෙයක් අපේ මහන්සියෙන් හදන එක. දැන් අපි අර කැම ජාති ගන්නවා වගේ දැන් මේ වගේ ඩෙකොරේටිව් අයිටම්ස් උත් හැමදේම කලින් ගෙනල්ලා ගෙදර ලස්සන කරන්න පුරුදු වෙලා ඉතින් ඇත්තටම කියනවා නම් අපේ මහන්සිය ටිකක් වැය කළා අපේ කාලේ වැය කළා ලස්සන දෙයක් ගෙදර හදලා මේ විදිහට තියන්න පුළුවන් නම් මං හිතනවා ඒක අපිට ලොකු සැටිස්ෆැක්ෂන් එකක් වෙනවා. මොකද ඒක අපේම මහන්සිය අපේ අදහසක් වෙන කොහෙවත් දකින්නේ නැති දෙයක් අපි ක්‍රියේට් කරගත්තා කියලා අපිට සතුටු වෙන්න පුළුවන් නේද? ඉතින් ඒක නිසා ඔයගලන්ටත් නිවාඩු කාලේ ඇතිනේ මං හිතන්නේ බබාලත් නිවාඩු කාලේ ගෙදර ඉන්නවා නම් ටිකක් තේරෙන වයසේ බබාලා ඉන්නවා නම් ඔයගලන්ට පුළුවන් ඒගොල්ලොන්වත් මේ දෙයට එකතු කරගන්න. ඉතින් මම නම් මේක හැදුවේ තනියම මගේ බබාලා ටිකක් පොඩි නිසා. ඉතින් මම මේක හදපු හැටි ඔයගලන්ට පෙන්නන්නම්. ඒ වගේම මම දැකපු වීඩියෝ එකේ තිබ්බ ක්‍රියේෂන් එකත් ඔයගලන්ට පෙන්නන්නම්. ඔයගලන්ගේ අදහසුත් එකතු කරලා ඔයගලන් අනිවාර්යෙන් මේක ලස්සනට හදලා බලන්න. මේ වගේ ක්‍රිස්මස් තීම් එකකට නැතුව ඔයාට පුළුවන් මේක සාමාන්‍ය දවසක උනත් ගෙදර පාවිච්චි කරන්න වෙන කලර්ස් පාවිච්චි කරලා ක්‍රියේට් කරගන්න. ඉතින් මේකේ විශේෂත්වය තමයි මේ සාමාන්‍ය රවුමක් වගේ නැතුව මිකි මවුස් කෙනෙක්ගේ ඔළුව නැත්තම් මූණ විදියට තමයි මේ ක්‍රියේෂන් එක අන්තිමට එන්නේ. කන් දෙකයි මූණයි. ඒ වගේම චූටි ටොයිස් ටිකකුත් තියෙනවා මම මේ විදියට එල්ලලා හරිම ලස්සනයි. ඉතින් ඕගලන් බලන්න මේක කොහොමද ඕගලන්ට හදන්න පුළුවන් කියලා අනිවාර්යෙන්ම හදලා මට ෆොටෝස් එවන්න, වීඩියෝස් එවන්න. එතකොට තමයි මම දැනගන්නේ ඕගලන් මගේ වීඩියෝ එක බලලා මේක හැදුවා කියලා. ඉතින් ඒක තමයි මට ලැබෙන සැටිස්ෆැක්ෂන් එක. මම ඔයගලන්ට කලිනුත් කියලා තියෙනවානේ ඕගලන් මගේ වීඩියෝ එකකින් දෙයක් දැනගන්නවා නම් දෙයක් ගන්නවා නම් තමයි මං සතුටු වෙන්නේ මං මේ වීඩියෝ එකට වැය කරපු කාලේ ගැන. ඉතින් ඒක නිසා ඒකත් ඔයගලන්ට මතක් කරන ගමන්ම තවත් මතක් කරන්න කැමතියි. දැන් මේ අපේ අවුරුද්දේ අවසානයට ඇවිල්ලා තියෙන. ඉතින් මේ අවුරුද්ද මට ඉතාම හොඳ අවුරුද්දක් වුණා මගේ YouTube channel එක සම්බන්ධයෙන්. ඉතින් ඕගොල්ලන් ගොඩක් subscribersලා එකතු වෙලා තියෙනවා මට අලුතෙන්. ඉතින් දැනටත් subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් please subscribe කරන්න. ඒ වගේම අපි අලුත් අවුරුද්දේදී අලුත් videos එක්ක අලුත් පැත්තකට යන්නත් බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් ඕගොල්ලන් මේ creation එක කරලා අනිවාර්යෙන් මෙහෙනම් මට ඔයගොල්ලන්ගේ අප්ඩේට් එක දෙන්න. එහෙනම් ඔයගොල්ලන් ඉක්මනටම තව වීඩියෝ එකකින් හම් වෙනකම් bye. මේ මෙතන තියෙන මොකද්ද කියලා ඔයගොල්ලන් බලනවා ඇති. මේකේ ඉතාලියන් වලින් ලියලා තියෙන්නේ tutto andrà bene කියලා. ඒ කියන්නේ everything will be fine. මේක මගේ ලොකු බබා තමයි මේ පින්තූරේ ඇන්දේ. මොකද අපි ලොක්ඩවුන් වෙලා ඉන්න කාලේ මාර්තු මාසයේ මේ ඉතාලියේ සිටුේෂන් එක ගොඩක්ම දරුණු වෙලා තිබ්බා කොවිඩ් එක නිසා. ඉතින් ඒ කාලේදී ඇත්තටම අපි කිසි දෙයක් දන්නේ නැහැ මේ මොකද්ද මේ වෛරස් එක මේකේ මොකද්ද වෙන්නේ මොනවා කිසිම දෙයක් හිතා ගන්න බැරුව අපි ලොක්ඩවුන් වෙලා ටෝටල් ලොක්ඩවුන් එකට ගිය කාලේ ගැන මම කියන්නේ. ඒ කියන්නේ ෆස්ට් වේව් එකේදී. ඉතින් ඒ කාලේදී මෙහෙ තිබ්බා හැමෝම එකතු වෙලා මේක බැල්කනිස් වල ඇඳලා ලොකු බැනර් එකක් වගේ එළියට දාලා තිබ්බා. ඉතින් ඒ කියන්නේ මේක තමයි තිබ්බ එකම බලාපොරොත්තුව හැමදේම හොඳ අතට සිද්ධ වෙයි කියලා. ඉතින් මේක අපි තාමත් රිමූව් කරලා නැහැ. ඒක ඒ තිබ්බ තැන මෙහෙම තියෙනවා. ඉතින් ඒ බලාපොරොත්තුව අපි තාම තියාගන්න ඕනේ. මොකද මේ දේවල් තාම ඉවර නැහැ. ඉතින් ඒකත් අපි අලුත් අවුරුද්දට අලුත් විශ් එකක් විදියට ඉස්සරහට ගෙනියමු. හැමදේම හොඳින් සිද්ධ වෙයි කියලා අපි හිතමු. ඉස්සෙල්ලාම අපිට ඕන වෙනවා මේ විදියට බේස් එක හදාගන්න. මිකි මවුස්ගේ මූණට ලොකු රවුම ඕන වෙනවා. දැන් මේ රවුම මම ඔල්රෙඩි හදපු එකක් අරගෙන තියෙනවා. මේක ඇතුලෙන් කම්බිය ගිහිලා තියෙන නිසා හොඳ ඝනකමට තියෙනවා. එතකොට මේ වගේ දෙකක් මම පාවිච්චි කරනවා. මේක මිකි මවුස්ගේ කන් දෙකට මම ගන්නෙ. මේක මේ වේවැල් වලින් හදපු ප්ලේස්මැට් එකක්. අපි අර රත් වෙච්ච භාජන තියන්න මේසෙ උඩ තියෙනකොට පාවිච්චි කරන්න යන්නේ මේ විදිහේ ප්ලේස්මැට්ස් දෙකක්. මේක මම ග්‍රීන් කලර් එකෙන් කවර් කරලා තමයි ගන්නෙ කන් දෙක හදාගන්න මිකි මවුස්ගේ. ඊළඟට මේ වගේ පොඩි බල්බ් වලක් ඕන වෙනවා. බැටරි වලින් පාවිච්චි කරන එකක් මම ගත්තේ. මොකද එතකොට ඕනම තැනක හැං කරන්න පුළුවන්. නැත්නම් ප්ලග් එකක් ගහන්න නැති තැනක නම් මේක අපිට යූස් කරන්න බැරි නිසා. ඉතින් මම කැමති වෝම් ලයිට්ස් වලට නිසා මම වෝම් ලයිට් එකෙන් LED බල්බ්ස් 40ක් තියෙන පොඩි බල්බ් වලක් තෝරගත්තා.
ඊළඟට අපිට අර මිකි මවුස්ගේ කන් දෙක කවර් කරගන්න මෙන්න මේ වගේ ලොකු ගාලන්ඩ් එකක් ඕන වෙනවා. ඇතුලෙන් වයර් එක තියෙන. එතකොට අරක ඔතන්න ලේසි. මේව කපලා තමයි මම ගන්න යන්නේ. ඒකත් අපිට ඕන වෙනවා ලෑස්ති කරගන්න ඕනේ. ඊළඟට මම පෙන්නන්නම් මේක ඩෙකොරේට් කරන්න අපිට ඕන වෙන දේවල්. මම මේ මට ඉතුරු වෙලා තියෙන දේවල් වලින් තමයි මේක කරන්නේ. ක්‍රිස්මස් ට්‍රී එක හදලා ඉවරුණාට පස්සේ බෝ එකක් මේ වගේ ගෝල්ඩ් කලර් ඕනේ නම් එහෙමයි. දන්නේ නැහැ මම මේ රැන්ඩම්ලි අරන් තියෙන්නේ. මම මේක හදාගෙන යනකොට තමයි ඩිසයිඩ් කරන්නේ මොනවද පාවිච්චි කරන්න කියලා. ස්පෙෂලි මම මෙන්න මේ ටික තෝරගත්තා. මේක බබාලටත් ආස විදියට හදන්න ඕන නිසා මේක ඕගලන්ට කැමති විදියකට කරගන්න පුළුවන්. මේ අර කින්ඩර් සර්ප්‍රයිස් වලින් ඒගොල්ලන්ට හම්බෙලා තියෙන මේ චූටි ටොයිස්. ඉතින් මේවත් ඇප්ලයි කරොත් ලස්සන වෙයි කියලා හිතෙච්ච නිසා මම ඒ ටික තෝරලා ගත්තා. නිකන් හැමතැනම විසි කර තියෙන දේවල් නිසා. ඉතින් ඒ ඇරුණාම අඬුවක්, කතුරක්, ගම් එකක් ඕ වගේ අවශ්‍ය වෙන දේවල් ටිකකුත් හොයලා තියාගන්න. ඊළඟට ඩෙකොරේටිව් අයිටම්ස් හෑන්ග් කරන්න මේ වගේ පින්ස් නැත්තම් කම්බිත් හොයාගන්න ඕනේ. හරි දැන් අපි පටන් ගමු මේකේ මේ පොඩි අතු ටිකක් කපලා ගන්න. කතුරකින් මේක පුළුවන් නම් එහෙමයි ටිකක් ලොකු කතුරක් ඕනේ. ටිකක් හයියෙන් කපලා ගන්න ඕනේ. මගේ එක නම් ටිකක් අමාරු වුණා. කොහොම හරි මේවා අවශ්‍ය ප්‍රමාණයට ටිකක් කපලා එකතු කරගන්න. හරි දැන් මම ඇති කියලා හිතන ප්‍රමාණයට ටිකක් කපලා එකතු කරගත්තා. මෙන්න මේ වගේ. දැන් මේකේ ඇතුලේ කම්බිය තියෙන්නේ. ඉතින් ඒක නිසා මේක අර අපි තෝරගත්ත රවුම වටේ මේ විදියට කවර් වෙන්න දිගටම ඔතාගෙන යන්න ඕනේ. මේ වගේ ප්ලේස්මැට් එකක් හොයාගන්න නැත්නම් ඔයගලන්ට පුළුවන් රෙජිෆෝම් වලින් වගේ හදපු රවුම් දෙකක් පාවිච්චි කරන්න. හැබැයි රෙජිෆෝම් එකකට සෙට් කරනවා නම් ටිකක් මේක ලිස්සන්න බලනවා. ටිකක් වැඩේ අමාරු වෙන්න පුළුවන්. මේක නම් අර වේවැල් වගේ තියෙන නිසා හොඳට අල්ලලා හිටිනවා අර මම මේ අතු ටික ඒකට ඔතනකොට. මෙන්න මෙහෙම තමයි ෆයිනලි එන්නේ. එතුවට පස්සේ හිඩස් තියෙන්නේ නැති වෙන්න ඔතා ගන්න නැත්නම් කැතයි පෙවුනොත්. හරි දැන් මේකත් අර පළවෙනි එක වගේම තියෙනවා. දැන් මම දෙකම රෙඩි කරගෙන තියෙන්නේ. ඕන දැන් කන් දෙකත් හරි මිකි මවුස්ගේ. දැන් අපි ඊළඟට මේ දෙක අර මිකි මවුස්ගේ මූණට සෙට් කරගන්න ඕනේ. ඉතින් මම ඒකට කම්බියක් පාවිච්චි කරනවා මේ වගේ රතු පාට නැතුව කොළ පාටට තියෙන කම්බියක් නම් තවත් හොඳයි. ඒකට අර වැඩි පේන්නේ නැහනේ. මම කොහොම හරි මේක යූස් කරලා ඉතින් ඒක කවර් කරගන්නවා. මේ වගේ තදට සෙට් කරගන්න. මෙන්න මේ විදියට වැටෙන්නේ නැති වෙන්න. දැන් ඉතින් ඔයාලට තියෙන්නේ මේක ඔයා කැමති ඩෙකොරේටිව් අයිටම්ස් ක්‍රිස්මස් බල්බ්ස් නැත්නම් ටොයිස්ම පාවිච්චි කරලා වුණත් පුළුවන්. රිබන්ස් කැමති දෙයක් පාවිච්චි කරලා මේ විදිහට ඩෙකොරේට් කරගන්න. ඉතින් මං හිතුවා මිකි මවුස් කිව්වහම සාමාන්‍යයෙන් රෙඩ් කලර් එකනේ අපිට මතක් වෙන්නේ. ඉතින් ක්‍රිස්මස් එකටත් රෙඩ් කලර් රිලේටඩ් නිසා රෙඩ් කලර් බල්බ්ස් විතරක්ම පාවිච්චි කරලා මේක ඩෙකොරේට් කරගන්න ටොයිස් ටිකත් එකතු කරලා. මට එක දෙයක් අමතකුණා. මං හිතන්නේ ඩෙකොරේට් කරන්න කලින් අපි මේ බල්බ්ස් ටික මේකට ඔතා ගන්න ඕනේ. ඉතින් ඒක නිසා ඉස්සෙල්ලාම මේ වයර් එක මේක වටේ ඔතලා බල්බ්ස් ටික සෙට් කරගන්න. ඊට පස්සේ පුළුවන් අපිට ඩෙකොරේට් කරගන්න. මේ විදිහට පිටිපස්සට තියලා සෙට් කරගන්න අර බල්බ් එකේ බැටරි දාලා තියෙන ටික. හරි දැන් මම ඒකත් අර වයර් එකෙන්ම සෙට් කරගත්තා මේ බේස් එකට. හරි ඒකත් වැඩ කරනවා. ඉතින් මේ වගේ ලයිට්ස් නැත්තම් බල්බ්ස් සෙට් කරාම හරිම ලස්සනයි. මේක වෝම් කලර් නැත්තම් ඔයාලට মালටි කලර් ලයිට්ස් හරි කැමති විදිහකට පාවිච්චි කරන්න තියෙන දෙයක්. දැන් මම මේ විදිහට ක්‍රිස්මස් බල්බ්ස් ටික සෙට් කරගන්නවා. ලස්සනයි කියලා හිතන විදිහකට ඔයාලට එවලට හිතන විදිහකට ඒ ටිකත් අරේන්ජ් කරගන්න ලස්සනට. ඔයාලට පුළුවන් ඔයාගේ අයිඩියාස් යූස් කරලා මේක කරන්න. මම කරන විදිහටම නෙමෙයි. මමත් මේක තව YouTube channel එකකින් බලලා තමයි කරේ. එයා කරපු විදිහට නෙමෙයි. මම මට කැමති විදිහට කරේ. ඉතින් මම මේකේ ෆයිනලි මේ වගේ බෝ එකකුත් දානවා. මේක උඩට එන්නත් පුළුවන් බෝ එක අර මිකි මවුස්ගේ ඔළුව මැද්දට. මම මෙතන යටින් තමයි දැම්මේ. ඉතින් කැමති විදියක් තමන්ගේ අයිඩියාස් එකතු කරලා ඔයගලන්ට මේක කරගන්න පුළුවන්. මේ වගේ ටොයිස් ටිකත් ලස්සනට පොඩි ඒන්ජල් කෙනෙක් ඉන්නවා. ඒක සෙට් කරනවා. ඒ ඔක්කොටම අර පිටිපස්සෙන් කම්බියක් දාලා තමයි මම මේකට ඇටච් කරන්නේ. මං හිතනවා මේ ප්‍රමාණය ඇති කියලා. ගොඩාක් දේවල් එල්ලන්න ගියොත් ටිකක් කැත වෙන නිසා මෙන්න මේ විදිහට තමයි ෆයිනල් රිසල්ට් එක මම ගත්තේ. ඉතින් මම ඔයගලන්ට වෙනස තේරුම් ගන්න මම දාන්නම් මෙතන පික්චර් එකක් සයිඩ් එකෙන් මම බලපු YouTube channel එකේ තිබ්බේ කොයි විදිහටද කියලා.
එතකොට ඔයගලන්ට පුළුවන් කැමති විදිහට මේක වෙනස් කරගන්න. දැන් ඉතින් මේක අපිට අන්තිමට දොරේ හරි අපි එල්ලන්න ඕන තැන මේක එල්ල ගන්න පොඩි රිබන් එකක් එහෙම නැත්නම් මොකක් හරි රෙඩ් කලර් වගේ තියෙනවනේ ලස්සනයි. මොකද ඒක අපිට පේනවනේ එළියට මේ හැං කරනකොට. ඉතින් ඒක නිසා ලස්සන ඔයාලට ගෙදරදී හොයාගන්න පුළුවන් දෙයක් පිටිපස්සට ඇටච් කරලා මේ විදිහට ඔයාලට අවශ්‍ය තැනක මේක හැං කරගන්න පුළුවන්. හරි දැන් මම ඒකත් ඇටච් කරලා ඉවරයි. දැන් තියෙන්නේ මේක හොඳ තැනක් බලලා ලස්සනට එල්ල ගන්න තමයි. ඉතින් චූටි බබාලා ඉන්න තැනක නම් මේ වගේ ටොයිස් ටිකක් ඇඩ් කරාම ඒගොල්ලන් උත් ආස වෙනවා. නැත්තම් ඔයාලට පුළුවන් මිකී මවුස් ටොයිස්ම විතරක් ඇඩ් කරන්න. ඔයා කැමති දෙයක්, ඔයා ගාව තියෙන දෙයක්, ස්නෝ ෆ්ලේක්ස් වෙන්න පුළුවන් චූටි මේකේ ප්‍රමාණයට ගැලපෙන විදිහ දෙයක් ඇප්ලයි කරලා හදා ගන්න. බාන ලයිට්ස් උත් දැම්මහම ලස්සනට තියෙනවා. ඉතින් මෙන්න මේ දොරේ තමයි මං මේ විදියට හැං කරලා ලයිට්ස් දාලා සෙට් කරේ මගේ මේ මිකී මවුස් DIY wreath එක. ඉතින් ඕගොල්ලොත් අමතක නොකර මේ වගේ ලස්සන දෙයක් හදලා මටත් ෆොටෝස් එවන්න. ඕගොල්ලන්ගේ arrangement එක කොයි වගේද කියලා බලන්න. Wishing you a very Merry Christmas, everyone!